ඔන්න එකොමත් එක කාලෙක එක්තරා ගමක ප්‍රේමි කියලා මිනිසෙක් ජීවත් වුණා. ප්‍රේමි කියන්නේ ලොකු පොසත් පවුලක මිනිසෙක්. ඒත් කාලය ගෙවෙනවත් එක්කම එයාලගේ දේපල ඔක්කොම නැති වෙලා කන්න බොන්නවත් නැති කන්ට එයාලා වැටුණා. ඒ වුණාට කිසිම වැඩක් පළක් නොකර තමන්ගේ පරපුර පුරසාරා කියා අනුන්ගෙන් ණයට සල්ලි අරන් ප්‍රේමි ජීවත් වුණා. ඒ නිසා හැයාට හැමෝම කියන්නේ පුරසාරම් ප්‍රේමි කියලා. ඉතින් දවසක් ප්‍රේමි එයාගේ ගෙවල් ගාව ඉන්න රත්නේ එක්ක කතා කර කර ඉන්නවා. රත්නේ ඔයාට කොහොමද? කෑවද ඔයා? ඌ කෑව ප්‍රේමි. ඔයා කෑවද? මගේ කෑම ගැන කතා කරන්න ඕනේ නෑනේ. අපේ ගෙදර හැමදාම කෑම ಜಾති 100ක් විතර හදනවා. මොනවා කන්නද කියලා හිතා ගන්නවත් බෑ. ඒ නිසා ටිකක් කාලා එළියට ආවා. හා එහෙමද? ඒ වුණාට ඔයාගේ නෝනා ඇවිත් මගේ නෝනාට කිව්වේ වෙන කතාවක් නේ. ඔයා නාල් නෑ කියලා හාල් කිලෝ එකක් ණයට අරන් ගියේ. හා එහෙමද? ඒ අපේ ගෙදර වැඩ කරන වැඩකාරයන්ට ඉල්ලගෙන යන්නේ නැති. අපි ඔයාලා කන හාල් ಜಾති කන්නේ නෑ. අපි කන්නේ හොඳ හාල් ಜಾති විතරයි. අපි පොඩි කාලෙම මගේ තාත්තා කියනවා පුතේ අපි ලොකු පොසත් අය. අපිට තියෙන්නේ වෙනම ලේ. අනිත් අයගේ ලේ වගේ අපේ ලේ රතු පාට නෙමෙයි. අපේ ලේ නිල් පාටයිලු. ඒ නිසායි අපි ගණන්වලි හාල් කන්නේ. ඉතින් මේ කියන කතාවලට රත්නට ගොඩක් තරහ යනවා. ඒත් මේ මිනිස්සයා එක්ක කතා කරලා වැඩක් නැහැ කියලා හිතලා රත්නේ කටව අහගෙන ඉන්නවා. ඉතින් ටික වෙලාවකට පස්සේ ගොඩක් දුර ඈතක සතෙක් එනවා ප්‍රේමි දකිනවා. බලන්න රත්නේ අර අශ්වයා කොච්චර ලස්සනද කියලා. කොච්චර අහංකාරද. අපේ සීයා ළඟත් මේ වගේ අශ්වයෙක් හිටියා. අපේ සීයා ඒ කාලේ අශ්ව පිට නැගලා රවුම් ගියානේ. ඒ දිහා ගමේ ඉන්න මිනිස්සු හැමෝම බලන් ඉන්නවා. ඔයා ගැන දන්නවද? ඔයාගේ සීයා මොන අශ්වයා පිටේ ගියාද කියන්න මන් දන්නේ නෑ. ඒත් ඔයා ඒ බලන් ඉන්න සතා අශ්වයෙක් නෙවෙයි. බූරුවෙක්. ඔයාට වැරදිලා. හරියට බලන්න. මොනවා? අශ්වයාගේ බූරුවාගේ වෙනස මං අඳුරන්නේ නැහැ කියලා හිතුවද? මම පොඩි කාලේ හැමදාම අශ්ව පිට යනවා. ඔය අශ්වයෙක්වත් දැකලා තියෙනවද? මං කියන දේ අහන්න. ඒ ඉන්නේ ගොඩක් වටින අශ්වයෙක්. ඔයා හිතනවා වගේ බූරුවෙක් නෙවෙයි. හරි. ඔයාට ඇස් පේන්නේ නැත්නම් කමක් නැහැ. අතාරින්න. ඔයා කොච්චර ලොකු බෝසතෙක් වුණත් ඔයා මාව බාල්දු කරන්න එන්න එපා. ඔයා කියන දේ වැරදි. ඒ ඉන්නේ බූරුවෙක්. මොනවා? ඔයා මටම වැරදි කියලා කියනවද? හරි මං කියන්නේ අශ්වයෙක් කියලා. ඔයා කියන්නේ බූරුවෙක් කියලානේ. මං කියන දේ හරි නම් මං ඔයාගේ ඔළුව කපලා දානවා. ඔයා කියන දේ හරි නම් ඔයා මගේ ඔළුව කපලා දාන්න. අපෝ මේ මොනවද මේ? ඒ මොකෙක් වුණත් මට මොකද? ඒකට මේ ඔළුව කපන්න ඕනේද? අන්න හරි. ඔයා දැන් බය වුණානේ. දැන් කිව්වේ ඔයා බාල්දු කරනවා කියලා. දැන් ඔළුව කපන්න ඕනේ කිව්වම බය වුණා නේද? අපි වගේ වැදගත් අයට තමයි හිතේ හයිය තියෙන්නේ. ඔයාලා වගේ අයට හිතේ හයියක් නැහැනේ. මොනවා කිව්වත් කතාවෙන්ම අවසන ප්‍රේම ගැන රත්නට තරහ ඇති වෙනවා. ඉවසන්නම බැරිම තැන. හරි. මම මොනවා කිව්වත් ඔයා අතාරින්නේ නැති නිසා මම ඔයාගේ අභියෝගය පිළිගන්නවා. ඔයා කිව්වා වගේ අතන ඉන්නේ අශ්වයෙක් නම් ඔයා මගේ ඔළුව කපන්න. බූරුවෙක් නම් මම ඔයාගේ ඔළුව කපන්නම්. හරි. දැන් තමයි ඔයා මගේ පැත්තට ආවේ. ඉතින් ටික වෙලාවකට පස්සේ ඒ සතා රත්නේගේ ගේ ඉස්සරහින් ගියා. දැන් මේ සතාව දැකපු ප්‍රේමෙට ගොඩාක් පුදුම හිතුණා. මොකද කිව්වොත් ඒ ඉන්නේ අශ්වයෙක් නෙවෙයි බූරුවෙක්. මං කිව්වනේ ඔයා පිළිගත්තද? දැන්වත් පිළිගන්න. ඒ ඉන්නේ බූරුවෙක් කියලා. Taman පැරදුණු වගේ තීරුම්ගත් ප්‍රේමේ ගොඩාක් දුක් වුණා. හරි මම මේ උට්ටුවෙන් පරාද වුණා. දැන් ඔයාට පුළුවන් මගේ ඔළුව කපන්න. දැන්ම කපන්න. ඉතින් මේ කතාව අහලා රත්නේ ගොඩාක් බය වුණා. අතෑරලා දාන්න ප්‍රේමේ. මම නිකන් කතාවට කිව්වා මිසක් ඇත්තටම මම ඔයාගේ ඔළුව කපලා මොනවා කරන්නද? මේක මෙතනින් නවත්තලා දාන්න. නෑ. අතාරින්න බෑ. මම වගේ ලොකු වැදගත් පවුලක කෙනෙක් පරාද වුණොත් ඒකට දඬුවම විඳින්න වෙනවා. දැන් මම ඔයාට දුන්නු පොරොන්දුව රකින්න නම් ඔයා මගේ ඔළුව කපන්නම වෙනවා. පොරොන්දුව කැඩුවොත් මගේ පරම්පරාවටම ලැජ්ජාවක්. ඒ නිසා ඉක්මනට මගේ ඔළුව කපලා දාන්න. අයියෝ මේ මොන කරදරයක්ද? ඔයාගේ පණට වඩා ඔයාගේ නම්බුලක් නෑ.
අනිත් එක මං ඔයගේ ඔලුව කැපුවොත් ඒක ලොකු මිනිමෙරුමක් වෙයි. ඊට පස්සේ මාව හිරේට දායි. ඒ නිසා මාව අතාරින්න. දැන් මෙතන යන්න. මොනවා ඔයාට දඬුවම් ලැබෙයි කියලා මට මගේ පොරොන්දුව කඩන්න බෑ. එහෙම කරන්න බෑ. මොනවා වුණත් කමක් නෑ. දැන් ඔයා මගේ ඔලුව කපන්න ඕන. හරි. අපි ගම් ප්‍රධානියව හම්බ වෙලා කතා කරමු. එයා කියන විදිහට කරමු. හරිද? කොහේ ගියත් කමක් නෑ. ඔයා මගේ ඔලුව කපන්න ඕන. ඉතින් ඒ දෙන්නම ගම් ප්‍රධානයව හම්බ වෙන්න ගියා. එයාලා දෙන්නම ගම් ප්‍රධානයට වෙච්ච හැමදේම කිව්වා. බලන්නකෝ මට ඔයාලගේ ප්‍රශ්නේ හොඳටම තේරෙනවා. ප්‍රේමයේ ඔට්ටුවෙන් පරාද වුන නිසා රත්නට එයාගේ ඔලුව කපන්න පුළුවන්. ඒත් ඒක දැන්ම කරන්න ඕන වෙන්නේ නැහැ. ඒක රත්නට හිතුණු වෙලාවක කරන්න පුළුවන්. ඒ නිසා ප්‍රේමයේ ඔලුව ගැන හැම අයිතියක්ම තියෙන රත්නෙට. ඒ නිසා ප්‍රේමයට එයාගේ ඔලුව ගැන කිසිම අයිතියක් නැහැ. ඔයාලට දැන් යන්න පුළුවන්. ඉතින් ඒ විදිහට දෙන්නවම බේරගන්න ඕන නිසා ගම් ප්‍රධානයා හොඳට හිතලා බලලා ඒ තීන්දුව දුන්නා. ඒක අහලා රත්නේ ගොඩාක් සතුටු වුණා. ඒත් ප්‍රේමේ නම් ඒකට කැමති වුණේ නැහැ. මහත්තයා කියනදී හරි. ඉතින් ඒ විදිහට දැන් ඉඳන් මගේ ඔළුව පීරලා කරලා ලස්සනට තියාගන්න එක රත්නගේ වගකීමක්. ඉතින් මගේ ඔළුව ගැන මට කිසිම අයිතියක් නැති නිසා ඔක්කොම රත්නෙට බාරයි. අයියෝ ඒ මොකද ඒ කියන්නේ ඔයාගේ ඔළුවත් එක්ක ඔයාව බලා ගන්න මුළු අයිතිය තියෙන්නේ මට කියනද? හරි අතහැරලා දාන්න. මගේ ඔළුව මම බලා ගන්නම්. එහෙනම් කිසි කරදරයක් නැතුව මගේ ඔළුව දැම්ම කපලා දාන්න. එතකොට ඔයාලට කිසිම කරදරයක් නැහැනේ. ඉතින් ඒ විදිහට තව තවත් ප්‍රේමී කතාව දිග්ගස්සපු නිසා මොනවා කරන්නද කියලා රත්නට තේරුනේ නැහැ. මහත්තයා තමයි මේකට පිළියමක් කියන්න ඕන. එයාගේ ඔළුව කැපුවොත් ඒක ලොකු වැරැද්දක් වෙයි. අනිත් එක එයාව මට බලා ගන්නත් බෑ. මං කියන්න ඕන දේ කිව්වා. දැන් ඔයාට කරන්න දෙයක් නැහැ. ඔයා එයාගේ ඔළුව බලා ගන්නම වෙනවා. හරි මහත්තයා මොනවා කරන්නද? එයාගේ ඔළුව කපලා හිරේ යනවට වඩා මං එයාව කොහොම හරි බලා ගන්නම්. ඉතින් ඒ විදිහට රත්නේ ප්‍රේමගේ ඔළුව බලා ගන්න වගකීම බාර ගන්නවා. ඒකම වාසියට ගත්තු ප්‍රේමේ තමන්ගේ දීර්ඝ කාලීන ආශාවන් ඉටු කරගන්න හිතුවා. රත්නේ අද මොනවද මට කන්න තියෙන්නේ? මට ගොඩක් බඩගිනි. මං මුංකිරිබත් වලට ගොඩක් කැමතියි. ඉස්සෙල්ලම මට එක හදලා දෙන්න. ඒකට කිරි කුරාක් දාලා හදන්න. අනිත් එක හොඳ කට්ට සම්බෝලයකුත් හදලා ගේන්න. ඉතින් ඒ කතාව අහපු රත්නෙට ගොඩාක් තරහ ගියා. ප්‍රේමයට කන්න දෙන්න ලොකු මේදමක් දරන්න වෙනවා. ඔයා මේවා කන්නද ඉල්ලන්නේ? දවසකට කොච්චර නම් කනවද? මාත් අහුනානේ ඔයාට මගේම කරුමේ. මං ඔයාට මුලින්ම කිව්වනේ අපි ලොකු පවුල් වල අය කියලා. අපිට කන්න අඩුම තරමේ කෑම වර්ග 100ක් තියෙනවනේ කියලා මං කිව්වනේ. ඒත් මට ඔයා ගැන පව් හිතලා තමයි කෑම වර්ග දෙකක් කන්නේ. ඊට වඩා අඩු කරන්න මට නම් බෑ. ඔයාට කරදරයක් නැහැ දැන්ම මගේ ඔළුව කපලා දාන්න. එතකොට ඔයාට කිසිම කරදරයක් නැහැනේ. ඔයා හැම වෙලාවෙම ඔකම කියවන්න එපා. මං දැන් ඔයාට මුකුත් කිව්වේ නැහැනේ. ගම්ප්‍රධානියට මං කිව්වනේ මං ඔයාගේ හැම වගකීමක්ම බලා ගන්නම් කියලා. ඒ නිසා මට කොච්චර කරදර වුණත් මට පුළුවන් විදිහට මං ඔයාව බලා ගන්නම්. මං ඔයාට කන්න දීලා මගේ දේපල ඔක්කොම ඉවර වුණත් මට කමක් නැහැ. ඉතින් ඒ විදිහට රත්නේ කියනවා මොන දේ කිව්වත් ප්‍රේමේ නම් එයාගේ පුරසාරමයි බඩජාරිකමයි නැවැත්වේ නම් නැහැ. ඉතින් ඔහොමම ටික කාලයක් ගෙවෙනවා. ප්‍රේමයට කන්න දීලාම රත්නෙට එපා වෙලා තිබුණේ. ඉතින් දවසක් රත්නේගේ මල්ලි රත්නේගේ ගෙදරට ආවා. ඇයි මෙහෙම කිට්ටු වෙන හැම වෙලාවෙම hina වෙලා ඉන්න ඔයාගේ මූණේ hinaවක් පේන්නවත් නැහනේ. අයියට මොනවද උනේ? අයියාගේ ව්‍යාපාරේ මම හරි පාඩුවක් හිමුණාද? ඊගේ වෙලදාම පාඩුවක් වුණත් මම ඒක දරා ගන්නවා. ඒත් දෙන්නට ඊට වඩා ලොකු කරදරයක් වෙලා තියෙන්නේ. මගේ දේපල ඔක්කොම විනාශ වෙන්න හේතුව අර ප්‍රේමී තමයි. ඉතින් ඒ විදිහට රත්නේ සිද්ධ වෙච්ච හැමදේම තමන්ගේ මල්ලිට කියනවා. ඉතින් රත්නේගේ මල්ලි තමන්ගේ අයියව මේ කරදරෙන් බේර ගන්න ඕන නිසා හොඳට කල්පනා කරලා හොඳ අදහසක් කියනවා. අයියා කියන දේ මට හොඳටම තේරෙනවා. අර ප්‍රේමී ඕනකමටයි අයියා ගාව ඔප්පුවෙන් පෙරදිලා තියෙන්නේ. ඔයා කොහොමද එයාගේ ඔළුව කපන්නේ නැහැ කියලා දන්නවා.
ඒ නිසා තමා එයා ඔයාට හැම වෙලාවෙම තමන්ගේ ඔලුව කපන්න කියලත් නැත්තම් තමන්ට කන්න බොන්න වේදම් කරන්න කියලත් හැමදේම අපිට පටවලා තියෙන්නේ. ඔව් මල්ලි මට ඒ ඔක්කොම හොඳටම තේරෙනවා. ඒත් මේ කරදරින් කොහොමද බේරෙන්නේ? ඒකට මොනවා හරි පිළියමක් කියන්න. හරි මං ඒක තමයි කියන්න ගියේ. දැන් මං කියන විදිහට කරන්න. එතනින් අර ප්‍රේමයේ කරදරේ ඉවරයි. ඉතින් ඒ විදිහට තමන්ට පහළ වුණු අදහස තමන්ගේ අයියට කියලා එයා ගෙදරින් යනවා. ඉතින් ඊළඟ දවසේ උදේ රත්නේ ප්‍රේමී දෙන්නම කතා කර කර ඉන්නකොට එතනින් මිනිසෙක් යනවා. කන් ගන්නවා, ඇස් ගන්නවා, නාසයවල් ගන්නවා. ඒ ඔක්කොම එකට ගන්නවා. වෙන වෙනමත් ගන්නවා. හොඳ බිලක් දෙනවා. මල්ලි මොනවද මේ සල්ලි වලට ගන්නවා කියලා කියන්නේ? මොනවද සල්ලි වලට ගන්නෙ? හරියට තේරෙන විදිහට කියන්න. මහත්තයා මම මිනිස්සුන්ගේ ඇස් කන් නාසයවල් මිලට ගන්නවා. මහත්තයා මොනවා හරි විකුණනවද? මොනවා මිනිස්සුන්ගේ ඇස් කන් නාසයවල් ගන්නවා? ඒවා අරන් ගිහින් ඔයා මොනවද කරන්නේ? අනිත් එක කවුද ඒවා විකුණන්නේ? ඔව් මහත්තයා මම ඒවා සල්ලි වලට ගන්නවා. අනිත් එක ලොකු පරම්පරාවල අයගෙන ඇස් කන් නාසයවල් වලට දෙගුණයක් සල්ලි දෙනවා. ඒවා අරන් ගිහින් මම මොනවද කරන්නේ කියලා මට කියන්න බෑ මහත්තයා. ඒක රහසක්. ඒත් මහත්තයා හිතනටත් වඩා ලොකු ගාණක් ලැබෙනවා. එහෙමනම් ඔයා මෙහෙම කරන්න. මේ ප්‍රේමී ඉන්නවනේ. මෙයා ලොකු පරම්පරාවක කෙනෙක්. මෙයාගේ ඔළුව ගැන මුළු අයිතිය තියෙන්නේ මට. මෙයාගේ ඇස් කන් නාසය අරගෙන ඔයාට කීයක් දෙන්න පුළුවන්ද? ලොකු පරම්පරාවක මිනිස්සු නම් රුපියල් 1000ක විතර දෙන්න පුළුවන් මහත්තයා. එහෙමනම් ඉක්මනටම මෙයාගේ ඇස් කන් නාසය කපලා අරගෙන මට රුපියල් 1000ක් දෙන්න. ඉතින් ඒ විදිහට රත්නේ කිව්වම ප්‍රේමීගේ ඇඟේ ලේ වතුර වුණා. මොනවා මගේ ඇස් කන් නාසය විකුණන්න වෙනවද? මේක අපරාධයක්. මේක මොන අපරාධයක්ද? කොහොමද මේක අපරාධයක් වෙන්නේ? ඔයාගේ ඔලුව ගැන හැම අයිතියක්ම තියෙන්නේ මට. මම ඔයාගේ ඔලුව කොච්චර වියදම් කරලා බලා ගන්නවද? ඒ නිසා මට ඔයාගේ ඔලුව ගැන හැම අයිතියක්ම තියෙනවා. අනිත් එක ඔයාට ඔයාගේ ඔලුව ගැන කිසිම අයිතියක් නැහැනේ. ඒ නිසා ඔයා කට දාන්න එපා මේවට. නෑ අපි මේ ගැන ගම් ප්‍රධානියත් එක්ක කතා කරමු. යන්න. හරියම්. ඉතින් එහෙම කියලා දෙන්නම ගම් ප්‍රධානියව හම්බෙන්න ගියා. ඉතින් එයාලා දෙන්නම ගම් ප්‍රධානියට ගිහින් වෙච්ච හැමදේම කියනවා. මේක කියන්න දෙයක් නෑ. ඔයාගේ ඔලුව ගැන මුළු අයිතිම තියෙන්නේ රත්නෙට. ඔයාගේ ඇස් කන් නාසය විතරක් නෙවෙයි ඔයාගේ ඔලුවත් විකුණන්න පුළුවන් එයාට. ඉතින් ඒ කතාව අහලා ප්‍රේමි ගොඩක් බය වුණා. මෙච්චර දවසක් රත්නේව බංකොලොත් කළාට රත්නේ එයාගෙන් පරිගන්නවා කියලා ප්‍රේමයට තීරුණා. කරපු වැරදිවලට සමාව ගන්න ඕනේ කියලා ප්‍රේමි හිතනවා. මහත්තයා මට සමාව වෙන්න මහත්තයා. මම මෙච්චර කාලයක් අර රත්නෙට කොච්චර කරදර කරාද කියලා දැන් තමයි මට තේරෙන්නේ. මට දැන් මොලේ පෑදුනා මහත්තයා. ඊට පස්සේ මම කවදාවත් මේ වගේ වැරද්දක් කරන්නේ නැහැ මහත්තයා. මට සමාව වෙන්න මහත්තයා. මහත්තයා තමයි මාව දැන් බේර ගන්න ඕන. රත්නෙට ඔයාගේ ඔලුව කොටස් විකුණන අයිතිය තියෙනවා. ඔයා ඒකට බෑ කිව්වොත් මෙච්චර කාලයක් රත්නේ ඔයාට කරපු වියදම් වලට ඔයා වන්දි ගෙවන්න ඕන. ඒ විදිහට ඔයා වන්දි ගෙවුවොත් රත්නෙට ඔයාගේ ඔලුව ගැන තියෙන අයිතිය සම්පූර්ණයෙන්ම නැති වෙනවා. අනිවාර්යෙන්ම මහත්තයා කිව්වා වගේම මං ගාව තියෙන එකම ගේත් විකුණලා ඉතර කාලයක් මං වෙනුවෙන් රත්න කරපු වියදම් වලට මං ආපහු ඔක්කොම ටික ගෙවන්නම්. ඊට පස්සේ මගේ පරම්පරාව ගැන පොරසාරම් කියන එක නවත්තලා මම මහන්සි වෙලා වැඩ කරලා හම්බ කරන්නම් මහත්තයා. ඉතින් ඒක අහලා රත්නේ ගොඩාක් සතුටු වුණා. එදායින් පස්සේ ප්‍රේමේ Tamanගේ මහන්සියෙන් හම්බ කරලා තියෙන විදිහට කාලා බීලා ජීවත් වුණා.